हाय भगवान लोहे पुत्र अद मम करण्य कुलस्य श्रेणी गणितीय पाठम एके अट्ठवेनी पाठम ओगुल्लन्ट मतक ऐति समांतर रेखा अतर तल रूप वल वर्गफल एके 8.2 पाठम एकम समांतर रेखा अतर एकम आधारके सहित अभी समांतर अश्व वल वर्ग वर्गफल तमय अद पाठम अद बलमु बलन एकम समांतर रेखा अतर एकम आधारके सहित पीटि समांतराश्रवल वर्गफल मेके अमुलटम बलम मेन मे रूप सटहन अरे मे रूप सटहन बान अरे मे रूप सटहन पेनवा इतने मन तीन इतने समांतराश्र देखा तेनवा ए बी सी डी सह ए बी ई एफ के समांतर समांतराश्र देखा तेनवा समांतर रेखा ए बी सह DE කියන සමාන්තර රේඛා අතර PT AB එකම ආධාරකයේ මත PT සමාන්තරාස දෙකක් තමයි AB CD සහ AB EF කියලා කියන්නේ. හරි? අපි ඔක බලමු. ඊට පස්සේ මේ දෙක අතර සම්බන්ධය මොකක්ද කියලා. හරි? දැන් බලන්න හොඳට බලන්න මේ රූප සටහන දිහා AB CD සමාන්තරාස්‍රය ගත්තොත් एबीसीडी समांतराश्रय हदिला तीयन्ने पुते एबीसीएफ कियन त्रपीसियम मे त्रपीसियम सह एएफडी कियन त्रिकोणयत् एक्क एबीसीडी समांतराश्रय हदिला तीयन्ने एबीसीएफ कियन त्रपीसियम सह एएफडी कियन त्रिकोणय एक एकतु वेला समा मे त्रपीसियमय मे त्रिकोणय एक एकतु वेला तमय एबीसीडी समांतराश्रय हदिला तीयन्ने ए वगेम ए बी ई एफ समांतराश्रय हदिला तीयन्ने ए बी सी एफ त्रपीसियमट बी ई सी मेन्न मे त्रिकोणय एकतु वेला एनम् ए देकटम मेन्न मे कोटस पोदुयि ए बी सी एफ त्रपीसियम पोदुयि पहदिलिद तोटर मे देक अतर संबंधयक् लबा गन्न नम् कुटिम्म कियनवा नम् अपिट ए बी सी डी समांतराश्रययि ए बी ई एफ समांतराश्रययि වර්ගඵලයෙන් සමානයි කියලා පෙන්වන්න නම් අපිට මෙන්න මේ ත්‍රිකෝණ දෙක සමානයි කියලා පෙන්වුවටින් හරි. ඒ කියන්නේ AFD ත්‍රිකෝණයයි BEC ත්‍රිකෝණයයි අංග සමයි කියලා පෙන්වුවටින් හරි. ඔයාලා දන්නවා අංග සම ත්‍රිකෝණ වර්ගඵලයෙන් සමානයි. ඒකට හේතුව ABCD සමාන්තරාශ්‍රය හැදිලා තියෙන්නේ ABCF ත්‍රපීසියමයි AFD ත්‍රිකෝණයයි එකතු වෙලා. ඒ වගේම ABEF समांतराश्रय हेदिला तीयन्ने ए बी सी एफ त्रपीसियमय बी ई सी त्रिकोणय एकतु वेला मेक देकटम पोदुयि एनम् मेन्न मे त्रिकोण देक समानयि कियला पेन्वोतिन् अपिट कियन्न पुलुवन् ए बी सी डी समांतराश्रय वर्गफलय ए बी ई एफ समांतराश्रय वर्गफलयट समानयि कियला कोहोमद अपि मेक पेन्वन्ने दैन् बलन्न ओगोल्लन्नो त्रिकोण देक अंग सम वेन्न අපි සාමාන්‍ය ත්‍රිකෝණ දෙකක් නම් අංග සම වෙන අවස්ථා තුනක් කියලා තියෙනවා. ඒ වගේම විශේෂ අවස්ථාවක් යටතේ අපි එක අවස්ථාවක් ඉගෙනගෙන තියෙනවා. අපි සාමාන්‍ය අවස්ථා තුන ගත්තොතින් අපි දන්නෝ ඕනම ත්‍රිකෝණ දෙකක් අංග සම වෙන්න නම් එක් ත්‍රිකෝණයක පාද තුන අනිත් ත්‍රිකෝණයේ පාද තුනට සමාන වෙන්න ඕනේ. පළවෙනි අවස්ථාව දෙවෙනි එක එක ත්‍රිකෝණයක පාද දෙකක් සහ අන්තර්ගත කෝණය අනිත් ත්‍රිකෝණයේ පාද දෙකට සහ අන්තර්ගත කෝණයට සමාන වෙන්න ඕනේ. එහෙම වුණොත් ඒ ත්‍රිකෝණ දෙක අංග සමයි. අනිත් එක එක ත්‍රිකෝණයක පාදයක් සහ කෝණ දෙකක් අනිත් ත්‍රිකෝණයේ පාදයක් සහ අනුරූප කෝණ වලට සමාන වෙනවා නම් අපි කියනවා ඒ ත්‍රිකෝණ දෙක අංග සමයි කියලා. ඒ වගේම විශේෂ අවස්ථාව තමයි ත්‍රිකෝණ ත්‍රිකෝණ දෙක. ත්‍රිකෝණ ත්‍රිකෝණ දෙකක් අංග සම වෙන නම් අපි කියනවා කර්ණපා අවස්ථාව. ඒ කියන්නේ කර්ණය සහ පාදයක් සමාන වෙන්න ඕනේ. උනෝය අවස්ථා හතරෙන් අපිට ඕනම අවස්ථාවක් ගන්න පුළුවන්. නමුත් මෙතන ඍජුකෝණ ත්‍රිකෝණ අවස්ථාවක් නැති නිසා අපි අනිත් අවස්ථා තුනෙන් එකක් තමයි බලන්න ඕනේ. මොනවද අපිට දැන් මේක දත්තෙන් අපිට ගන්න පුළුවන් කාරණා? අපිට ඕනේ AFD ත්‍රිකෝණයයි BEC ත්‍රිකෝණයයි අංග සම කරන්න. දැන් අපි ගත්තොතින් AFD ත්‍රිකෝණයේ AD පාදය සමාන වෙනවා BEC ත්‍රිකෝණයේ BC පාදයට. ඇයි? ABCD සමාන්තරාශ්‍රයේ සම්මුඛ පාද. මේ පාදේ මේකයි සමානයි මේ සමාන්තරාශ්‍රයේ සම්මුඛ පාද. ඒ වගේම EBEF ABEF සමාන්තරාශ්‍රයේ
සම්මුඛ පාද ගත්තොතින් අපි AF සමානයි BEට. එහෙනම් AFD ත්‍රිකෝණයේ AD සමාන වෙනවා BCE ත්‍රිකෝණයේ BCට. ඒ වගේම AFD ත්‍රිකෝණයේ AF සමාන වෙනවා BCE ත්‍රිකෝණයේ BEට. එහෙනම් මේ පාදේ සමානයි මේ පාදේ සමානයි. එහෙනම් අපි මේ ත්‍රිකෝණ දෙක අංග සමකරන නම් අනිවාර්යයෙන්ම අපි මොන කෝණයද මේ දෙක සමානයි කියලා පෙන්වන්න ඕනේ. අපි ගන්න ඕනේ මේ පාද දෙකට අන්තර්ගත කෝණය මෙන්න මේ කෝණය. DAF DAF මෙන්න මේ කෝණය මෙන්න මේ කෝණයට සමානයි කියලා පෙන්වනනම් මේ ත්‍රිකෝණ දෙක අංග සම වෙනවා. අපිට ඒක ලේසියෙන්ම කරන්න පුළුවන්. කොහොමද? දැන් අපි ගත්තොත් මෙන්න මේ කෝණය DAB කෝණය. DAB කෝණය සමාන වෙනවා CB P කෝණයට. ඇයි? මෙන්න මේ සමාන්තර රේඛා දෙක AP තීරයක් රේඛාවෙන් කැපී සෑදුන අනුරූප කෝණ. ඒ කියන්නේ F වක්‍රයේ හැඩයට තියෙන කෝණ. ඒ කියන්නේ DAB කෝණය සමානයි CBP කෝණය. මෙන්න මේ කෝණයයි මේ කෝණයයි සමානයි. හරිද? අනුරූප කෝණ. ඒ වගේම මෙන්න මේ සමාන්තර රේඛා දෙක සැලකුවොත් AF සහ BE කියන සමාන්තර රේඛා දෙක AP තීරයක් රේඛාවෙන් කැපුණාම ඒ වගේම හැදෙන මේ F වක්‍රයක් ඒකේ අපිට ගන්න පුළුවන් FAB කෝණය. මෙන්න මේ කෝණය. මෙන්න මේ කෝණය සමාන වෙනවා EBP කෝණයට. මෙන්න මේ කෝණය. ඒකත් අනුරූප කෝණ. එහෙනම් අපි මේ ලොකු කෝණේ මේ කෝණේ සමානයි කියලා පෙන්නුවා. ඒ වගේම මෙතන තියෙන මේ පොඩි කෝණේ මේ කෝණේ සමානයි කියලා පෙන්නුවා. එහෙනම් අපිට ඔයාලා පැහැදිලි ඇති අපි මේ කෝණේ, ඒ කියන්නේ මේ කෝණයෙන් මේක අඩු කරාම එන්නේ මේ කෝණය, මේ කෝණයෙන් මේ කෝණය අඩු කරාම එන්නේ මේ කෝණය. ඒ කියන්නේ DAF කෝණය සමාන වෙනවා CBE කෝණයට. එහෙනම් අපිට කියන්න පුළුවන් මේ ත්‍රිකෝණ දෙක අංග සමායි. මොකද අවස්ථාව? පාකෝපා අවස්ථාව. පාද දෙකයි අන්තර්ගත කෝණය. පැහැදිලිද? එහෙනම් මේ ත්‍රිකෝණ දෙක අංග සමයි කියලා කියන්නේ මේ ත්‍රිකෝණ දෙක වර්ගඵලයනුත් සමානයි. එහෙනම් අපිට ඒක නිසා කියන්න පුළුවන් මේ ත්‍රපීසියමට මේ ත්‍රිකෝණ එකතු කරාම එන අගයම තමයි මේ ත්‍රපීසියමට මේ ත්‍රිකෝණ එකතු කරාම එන්නේ. එහෙනම් අපි ඒකෙන් අපි කියනවා ABCD සමාන්තරාශ්‍රේ වර්ගඵලය සමානයි කියලා ABEF සමාන්තරාශ්‍රේ වර්ගඵලයට. මම හිතන්නේ පුතාලට දැන්ක පැහැදිලි ඇති. මම මේක ටයිප් කරා ඔයගොල්ලන්ට ඒක පැහැදිලිව පේන විදියට. හරිද? මේ බලන්න මෙහෙද අර මම කියපු දෙක ටිකම මේ බලන්න ABCD සමාන්තරාශ්‍රේ වර්ගඵලය කියන්නේ ABF ත්‍රිකෝණේ ABCF ත්‍රපීසියමේ වර්ගඵලයට AFD ත්‍රිකෝණේ වර්ගඵලය එකතු කරාම හැදෙන්නේ ABEF සමාන්තරාශ්‍රේ වර්ගඵලය එන්නේ ABCF ත්‍රපීසියමට BEC එකතු කරාම. දැන් බලන්න මෙතනත් ABCF තියෙනවා මෙතනත් ABCF තියෙනවා. අපි මේ AFD සහ BEC සමානයි කියලා පෙන්වන්න ඊළාට මම මේ දෙක අංග සම කරලා තියෙනවා. හරිද? අංග සම කළා තියෙනවා. කොහොමද අංග සම කළා තියෙන්නේ? එවන්න AD සමානයි BC සමාන්තරාශ්‍රේ සමාන. දැන් අර විස්තර කරපු එක තමයි මේ දිහා තියෙන්නේ. හරි? AF සමානයි BE. දැන් මේ ත්‍රිකෝණ දෙක පාකෝප අවස්ථාවටදී අංග සම කිරීමට මේ අර කෝණ දෙක මම පෙන්නු කෝණ දෙක සමාන බව පෙන්වන්න ඕනේ. කලා සමා වෙන්න මගේ කටහඬ ටිකක් මේ වෙලා මේ දවස්වල මට අසනීප නැති වීටි එකම ටිකක් වීඩියෝ එක දාන්න පරක් වුණේ. ඒක නිසා මගේ කටහඬේ වෙනසක් තියෙනවා. මම බලගෙන සමාවිල්ල නොකුත් ඒ හරි. එතකොට DAB කෝණේ සමානයි CBP කෝණේ අනුරූප කෝණ. ඒ වගේම FAB කෝණේ සමානයි EBP අනුරූප කෝණ. මේ දෙක අඩු කරොතින් අපිට එනවා EAB කෝණෙන් FAB කෝණේ අඩු කරාම ඔයාලා මේ රූපයත් එක්ක මේක බලන්න හරි. රූපෙත් එක බලන්න මේකෙන් මේක අඩු කරාම එනවා CB ET කෝණේ. ඒකත් අපිට කියන්න පුළුවන් මේ ත්‍රිකෝණ දෙක අංග සමයි කියලා. ඒක ඒ ත්‍රිකෝණ දෙක අංග සම වෙනවා නම් ABCD සමාන්තරාශ්‍රේ වර්ගඵලය AB සමාන්තරාශ්‍රේ වර්ගඵලයට සමාන වෙනවා. මම හිතන්නේ පුතාලට ඒක පැහැදිලි ඇති කියලා. ඒ වගේම මේ ප්‍රතිඵලය අරගෙන අපිට ප්‍රමේයක් ලියන්න පුළුවන්. හරි? මේ ප්‍රතිඵලය ප්‍රමේයක් විදිහට ප්‍රකාශ කරවතින් ඒ ප්‍රමේය තමයි
එකම ආධාරකය මත හා එකම සමාන්තර රේඛා යුගලයක් අතර පිහිටි සමාන්තර ආශ්‍ර වර්ගඵලයෙන් සමානයි කියලා. එකම ආධාරකය මත හා එකම සමාන්තර රේඛා යුගලයක් අතර පිහිටි සමාන්තර ආශ්‍ර වර්ගඵලයෙන් සමානයි. හරි. දැන් ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ ඉස්සෙල්ලා ඉගෙනගෙන තියෙන සමාන්තර ආශ්‍රයක වර්ගඵලය හොයන්නේ භාවිත කරන සූත්‍රය. හරි. ඔයගොල්ලොන් මතක ඇති ආධාරකය වැඩි කිරීම මෙතන සමාන්තර රේඛා දෙක අතර ලම්බ උස. තව විදිහට කිව්වොත් අපි දැන් මෙතන ධම්මේ AB සහ DE කියන සමාන්තර රේඛා දෙක අතර තියෙනවා ABCD කියන ඍජු කෝණ ආශ්‍රයකුයි ABEF කියන සමාන්තර ආශ්‍රය. හරිද? දැන් අපි බලමු මේ වර්ගඵලය හදන සූත්‍රය කොහොමද අපි අරගත්තේ කියලා. හරි? එතකොට අපිට කියන්න පුළුවන් දැන් මේ ඍජු කෝණ ආශ්‍රය කියලා කියන්නේ විශේෂිත වූ සමාන්තර ආශ්‍රයක්. සමාන්තර ආශ්‍රයේ සම්මුඛම කෝණ ඍජු කෝණ වුණොත් අපි ඒකට කියනවා ඍජු කෝණ ආශ්‍රයක් කියලා. හරිද? එතකොට ABCD ඍජු කෝණ ආශ්‍රය කියලා කියන්නේ විශේෂිත වූ සමාන්තර ආශ්‍රයක්. ඒ වගේම ABEF සමාන්තර ආශ්‍රයක්. දැන් අර ඉස්සෙල්ල ප්‍රමේය අනුව එකම සමාන්තර රේඛා යුගලය අතර එක සහ එකම ආධාරකයේ මත පිහිටි සමාන්තර ආශ්‍ර වර්ගඵලයෙන් සමානයි. එහෙනම් ABCD වල වර්ගඵලය ABEF වල වර්ගඵලයට සමානයි. අපි දන්නවා ඍජු කෝණ ආශ්‍රයක වර්ගඵලය කියලා කියන්නේ දිග වැඩි කිරීම ඵලල. ඒ කියන්නේ AB වැඩි කිරීම AD. ABCD සමාන්තර ඍජු කෝණ ආශ්‍රය වර්ගඵලය කියන්නේ AB වැඩි කිරීම CD. එතකොට මේ ඍජු කෝණ ආශ්‍රය වර්ගඵලය ABEF සමාන්තර ආශ්‍රය වර්ගඵලයට සමාන නිසා අපිට කියන්න පුළුවන් ABEF සමාන්තර ආශ්‍රය වර්ගඵලයක් තියෙන්නේ AB වැඩි කිරීම AD. ඒ කියන්නේ ආධාරකයේ වැඩි කිරීම සමාන්තර රේඛා දෙක අතර ලම්බ දුර. පැහැදිලිද? ඔන්න ඔය විදිහට තමයි අපි මේ සූත්‍රය අරගෙන තියෙන්නේ. හරිද? ඔය සූත්‍රය අපි අරගෙන තියෙන්නේ ඒ විදිහට. මම ඒක මේ පැහැදිලිව ලියලා තියෙනවා. හරිද? AB වැඩි කිරීම සමාන්තර රේඛා දෙක අතර ලම්බ දුර. ඒ කියන්නේ සමාන්තර ආශ්‍රය ආධාරකයේ වැඩි කිරීම ලම්බ දුර. ඉතින් මම මේකෙන් උදාහරණයක් පෙන්වන්නම් ඔයාලට. දැන් බලන්න මේ තියෙන උදාහරණයක්. රූපේ දැක්වෙන ABEF සමාන්තර ආශ්‍රය වර්ගඵලය වර්ග සෙන්ටිමීටර් 80ද ABCD. හරි මේ B sorry ABEF සමාන්තර ආශ්‍රය ABEF සමාන්තර ආශ්‍රය වර්ගඵලය වර්ග සෙන්ටිමීටර් 80ද AB සමානයි සෙන්ටිමීටර් 8ද වේ. හරිද? අපෙන් අහන්නේ පළවෙනි කොටස රූපයේ එකම ආධාරකයේ සහිතව එකම සමාන්තර රේඛා දෙකක් අතර පිහිටි සමාන්තර ආශ්‍රය මොනවද කියලා. එකම ආධාරකය අපිට එකම ආධාරකයේ AB අපි ගත්තොතින් AB සහ මේ සමාන්තර රේඛා යුගලය අතර පිහිටි සමාන්තර ආශ්‍රය මොනවද කියලා කියන්න පුළුවන් ABEF සහ ABCD. හරි? ABEF සහ ABCD. හරි? ඊළඟ දෙවෙනි කොටසට අහනවා ABCD සමාන්තර ආශ්‍රයේ වර්ගඵලය කොපමණද? ABCD සමාන්තර ආශ්‍රයේ වර්ගඵලය කොපමණද කියලා. ඉතින් අපිට දීලා තියෙන්නේ මොකද්ද? අපිට ගත්තේ දීලා තියෙනවා ABEF සමාන්තර ආශ්‍රයේ වර්ගඵලය දීලා තියෙන වර්ග සෙන්ටිමීටර් 80යි කියලා. එහෙනම් මේ ABEF සමාන නිසා ABCD සමාන්තර ආශ්‍රයේ වර්ගඵලයට අපිට ABCD සමාන්තර ආශ්‍රයේ වර්ගඵලයක් කියන්න පුළුවන් වර්ග සෙන්ටිමීටර් 80යි කියලා. හරි? ඊට තුන්වෙනි කොටස මම මේක ලියලා තිනවා. තුන්වෙනි කොටස අහනවා AB සහ FC සමාන්තර රේඛා අතර ලම්බ දුර සොයන්න. AB සහ FC සමාන්තර රේඛා අතර ලම්බ දුර සොයන්න. කොහොමද ඒක හොයන්නේ? AB සහ FC. හරිද? AB සහ FC මෙන්න මේ අතර ලම්බ දුරයි අපෙන් අහන්නේ. අපි දන්නවා කොහොමද සමාන්තර ආශ්‍රයක වර්ගඵලය හොයන්නේ? ආධාරකයේ වැඩි කිරීම ලම්බ උස. නමුත් මේකේ අපිට අත්තත්තින් ABEF වලයි ABCD වලයි වර්ගඵලයක් වෙනවා වර්ග සෙන්ටිමීටර් 80යි කියලා. අපිට එකක් දීලා තිනවා අපි A වර්ගඵලය මේකට සමාන වෙනවා. එහෙනම් මේ ඕනම සමාන්තර ආශ්‍රයක වර්ගඵලය වර්ග සෙන්ටිමීටර් 80යි. ඒ වගේම අපි දීලා තිනවා AB කියන්නේ සෙන්ටිමීටර් 8ක් කියලා. AB කියන්නේ සෙන්ටිමීටර් 8ක් කියලා දීලා තිනවා. හරිද? AB කියන්නේ සෙන්ටිමීටර් 8ක් කියලා දීලා තිනවා. එහෙනම් AB සෙන්ටිමීටර් 8යි මේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර් 80යි.
අපිට හොයන්න තියෙන්නේ මේ දෙක අතර ලම්බ දුර මේ සමාන්තර රේඛා දෙක අතර ලම්බ දුර අපි හිතමු මේ සමාන්තර රේඛා දෙක අතර ලම්බ දුර h කියලා හරි මේ සමාන්තර රේඛා දෙක අතර ලම්බ දුර h කියලා හිතුවටින් අපිට ලියන්න පුළුවන් AB වැඩි කිරීම h සමානයි වර්ග සෙන්ටිමීටර 80 ආධාරකය වැඩි කිරීම ලම්බ උස කියන්නේ වර්ග සෙන්ටිමීටර 80 එතකොට ආධාරකයේ AB වර්ගය තියෙනවා 8යි එහෙනම් 8 වැඩි කිරීම h සමානයි 80යි 8 වැඩි කිරීම h සමානයි 80යි හරි අපිට ඒකෙන් x හොයා ගන්න පුළුවන් මේ බලන්න එබැවින් සමාන්තරස්‍ය වර්ගඵලය වෙන්නේ AB වැඩි කිරීම h AB කියන්නේ 80යි AB sorry වර්ගඵලය කියන්නේ 80යි AB කියන්නේ 8යි අපිට h හොයන්න තියෙනවා එන 8යි h කියන්නේ 80 නම් h කියන්නේ 80 8ෙන් බෙදුවම 10යි h කියන්නේ සෙන්ටිමීටර් 10යි එන සමාන්තර රේඛා දෙක අතර ලම්බ දුර සෙන්ටිමීටර් 10යි ඊයද මම වැඩිපුර කතා කරන්න යන්නේ නැහැ අසනීපේ පසුව නිසා ඒක නිසා මම අදට නවතින්න ඊළඟ දවසේ බලමු ඊළඟට තියෙන පාඩම තමයි එකම ආධාරකය මත හා එකම සමාන්තර රේඛා යුගලයක් අතර වීටි දැන් අපි කරේ මේ සමාන්තරාශ්‍රවල වර්ගඵල. ඒ කියන්නේ 8.2ට තියෙන එකම සමාන්තර රේඛා යුගලය අතර එකම ආධාරකයේ සහිතව පිහිටි සමාන්තරාශ්‍රවල වර්ගඵල. හරි? අපි ඒකෙන්ම ඊළඟ කොටස අපි ඊළඟ ප්‍රමේය කොටස අපි උදාහරණ ඇසුරෙන් අපි ඒ ටික ඉගෙන ගමු. ඉතින් පුතේ අදට මම නවතින්නම් තවත් මම පුතාලගෙන් කෙල්ලීමක් කරන්න තියෙනවා ඔයාලා මගේ වීඩියෝස් වලින් යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් තාම subscribe කරපු නැති දුවෙක් පුතෙක් ඉන්නවනම් මම ඔයාලගෙන් කරුණාවෙන් ඉල්ලා සිටිනවා තව subscribe කරන්න කියලා ඉතින් පුතේ මම අදට නවතින්නම් ආයුබෝවන්